ආයිබෝන් කියලා පිළිගන්න සියලු දෙනාම. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දෙවෙනි එක්සර්සයිස් එක ගැන. ඒතර දෙවෙනි එක්සර්සයිස් එක මොකක්ද? සිම්පල් කැල්කියුලේටර් එකක් හදන එක. එතකොට පළවෙනි එක්සර්සයිස් එක විදිහට මම දුන්නේ අර ෆිස්බස් කියන ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරන්න. ඉතින් ඒක ඔයාලා කෝඩ් කරලා බලන්න. එතකොට අද කතා කරන්නේ මේ සිම්පල් කැල්කියුලේටර් එකක් නිර්මාණය කරන විදිය. තොර ඒක කරන්නේ යූසර්ගෙන් ඉන්පුට් තුනක් ගන්නවා ඇත්තටම number 1 number 2 ඊට පස්සේ ඔපරේටර් එක arithmetic operator එක මොකක්ද කියලා. ඉතින් ඕක දුන්නාම අපිට මේ ඒ ගණිත කර්මයේ ඉලක්කම් දෙකත් එක්ක සංඛ්‍යා දෙකත් එක්ක ගණිත කර්මය කරලා උත්තරේ print කරලා පෙන්වන්න පුළුවන්. ඒක තමයි අද වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ඒක කෝඩ් කරනවා. එතකොට මුලින්ම number 1 කියන එක user prompt කරන්න ඕනේ input එකක් විදිහට ගන්න. ඉතින් ඒකට input කියන function එක ගන්න පුළුවන් built-in function එක අපි කතා කරා. ඊට පස්සේ ඒකට දාන්න ඕනේ prompt එක. prompt එක තමයි enter number 1. enter the first number. enter the first number කියලා දාලා colon එක දාලා space එකක් දාමු. එතකොට පැහැදිලි. හරි. ඊට පස්සේ මේක අපි මේක convert කෙලිම cast කරලම් ගමු. හරි. දැන් මේක string එකක් නෙන්නේ. ඒතර මේක convert කරලා ගන්න ඕනේ අපිට float එකක් විදිහට. මොකද දශම සංඛ්‍යාවක් වුණා user input කරන්න පුළුවන් හින්දා. එතකොට float එකක් විදිහට ගත්තාම ඒක ඒතර number 1 කියලා මට දාන්න පුළුවන්. ඊට පස්සේ ඔය විදිහටම number 2 එකත් අපි ගමු. number 2 එන්නේ enter the second number. second number කියලා දාලා දෙවෙනි එක ගන්න තියෙන. ඊට පස්සේ ඒක number 2 කියන variable එකට save කරනවා float එකක් විදිහට. ඊට පස්සේ කරන්න තියෙන්නේ operator එක. operator කියන එක. ඒතර operator සමානයි ඒක string එකක් එදින් ඉතින් input අපි ඒක දාගමු enter the operation 2 perform කියලා දාමු. දාලා එකතු කිරීම ධන ලකුණ අඩු කිරීම ඍණ ලකුණ ගුණ කිරීම තරුව බෙදීම forward slash. ඉතින් ඒ ටික අරගන්න තමයි තියෙන්නේ. හරි. ඉතින් exponentiation එක නම් තරු ලකුණු 2 එහෙම තමයි කරන්නේ. ඉතින් user guide එකක් මෙතන දෙන්න වෙයි සමහර විට අපිට. දැන් මෙහෙම දැන් මේ දේවල් මොනවද කියලා. ඒ කියන්නේ දැන් අපිට ඒක මෙතන print කරලා දාන්නත් පුළුවන්. නැත්නම් මේ prompt එකේම ලියන්නත් පුළුවන්. print එකක් දාලා මම ඉස්සෙල්ලා print එකක් දාලා කරන විදිහ පෙන්නන්න. මේ triple quotation දාලා multi-line string එකක් දාන්න තමයි යන්නේ. multi-line string එකක් දාන්න යන්නේ. ඉතින් for addition operations කියලා අපි දාගමු ඒකේ title එක විදිහට. operations මොනවද? අංක 1 addition එකට ධන ලකුණු දෙන්න කියලා කියන්නේ. ඊට පස්සේ අපි මේක colon එක දාමු. හරි. ඊට පස්සේ subtraction එකට minus. ඊට පස්සේ multiplication එකට තරු ලකුණ. ඊට පස්සේ division එකට forward slash. ඔය ටික තමයි. තව තියෙනවා exponentiation ඒකට තියෙනවා තරු ලකුණු 2. මේ දේවල් user input කරාම හරි කියලා කියන්න පුළුවන්. තව තියෙනවා floor division එහෙම නැත්නම් integer division. ඉතින් ඒක තියෙනවා.
ඔය ගණිත කර්ම ටික තමයි තියෙන්නේ. ගණිත කර්ම මොඩියුලස් තියෙනවා. ඉතින් දැනට ඔය ටික විතරක් ඇති සිම්පල් කැල්කියුලේටර් එකට. මේ එක්ස්පොනෙන්ෂියේෂන් එකත් ඉතින් වැඩි. අපිට මූලික ගණිත කර්ම 4 විතරක් තිබ්බත් ඇති. අපි එක්ස්පොනෙන්ෂියේෂන් එක වහලා දාමු. ඉතින් මේ ටික තමයි ඔපරේෂන්ස් ටික. මේක තමයි ඔපරේෂන්ස් ටික. යූසර් මේ ටික එන්ටර් කරන්න කියලා ප්‍රොම්ප්ට් කරන්න තමයි තියෙන්නේ ඊට පස්සේ. එතන ප්‍රොම්ප්ට් කරන්න කියලා තියෙන්නේ. හරි. ඉතින් මේක රන් කරලා බලමු මොනවද අපිට කරන්න පුළුවන් කියලා. එතන ෆස්ට් නම්බර් එක අපි 12 කියලා දාමු. සෙකන්ඩ් නම්බර් එක 34 කියලා දාමු. ඊට පස්සේ මෙන්න තියෙන ඔපරේෂන්ස් ටික. ඔපරේෂන්ස් ටික. ඉතින් එතකොට මෙතන අපිට දාන්න තියෙන එකතු කිරීම නම් එකතු කිරීම දෙන්න තියෙන්නේ. හරි. දැන් ඉන්පුට් ටික එහෙම අරන් තියෙනවා. ඉතින් කෝඩ් එක අපිට තාම ෆිනිෂ් වෙලා නැහැ. ඉතින් අපිට දැන් ලොජික් එක දාන්න තියෙන්නේ. ලොජික් එක හදන්න ඉන්පුට් එක අරන් තියෙන. ඊට පස්සේ ප්‍රොසෙස් කියන පාර්ට් එක තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අවුට්පුට් කියන පාර්ට් එක. කියන්නේ ඕනම ප්‍රෝග්‍රෑම් එකක් කොටස් කියන්නේ මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කොටස් තුනකට කඩන්න පුළුවන් ඉන්පුට් ප්‍රොසෙස් අවුට්පුට් කියලා. මේ ඉන්පුට් කියන එක. ඉන්පුට් කියන සයිඩ් එකේදී යූසර් ගෙන් ඉන්පුට්ස් ගැනීම තමයි මෙතන තියෙන්නේ. එතකොට ඒ ටික අපි කරලා ඉවරයි. එතකොට ඉන්පුට් ටික ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ ප්‍රොසෙස් එක. ප්‍රොසෙස් එක කරන්න තියෙන්නේ අපි බලන්න ඕනේ දෙන ගණිත කර්මයේ අනුව අපිට අර ඔපරේෂන් එකේ නම්බර්ස් වල කරන්න තියෙන්නේ. එතකොට ඒකට අපිට if conditions පාවිච්චි කරන if statements ලියන්න වෙනවා. ඒ කියන්නේ දැන් if operation සමානද ධන මොකට හරි එහෙමනම් අපිට කරන්න තියෙන්නේ මොකද්ද අපිට වේරියබල් එකක් result කියලා වේරියබල් එකක් ගන්න වෙනවා result සමානයි number 1 plus number 2 හරිද මේ තමයි ප්ලස් එකට ඊට පස්සේ මයිනස් එකට මේක කරනවා මේ ටික සිලෙක්ට් කරලා control D ගහුවා නම් හරි ඒත් මෙතන tab මෙතන enter එක ගහුවා නම් මෙහෙම අරන් මේ ටික තමයි සිලෙක්ට් කරන්න ඕනේ ඊට පස්සේ control D ගහුවාම copy කරලා ගන්න පුළුවන් ඊට පස්සේ ගුණ කිරීම බෙදීම හරි ඉතින් ඔය ටික තියෙනවා ඊට පස්සේ රිසල්ට්ස් ටික ඇවිල්ලා තියෙන්නේ ඊට පස්සේ අපිට රිසල්ට් එක දැන් මේ process එක කරලා ඉවරයි ඒත් ප්‍රශ්නයක් තියෙනවා මෙතන ඔක්කොම තියෙන්නේ if ටික නේද මෙතන අපිට මේක if මේක නම් අපිට ආපහු මේ දැන් මේක ධන ලකුණ නම් use enter කරලා තියෙන්නේ ආපහු අපිට ඊට පස්සේ තියෙන ඒවා අපව බලන්න ඕනේ නැහැ මේ ඍණද ගුණ කිරීමද ආයි බලන්න ඕනේ ඒකද මේක elif කියලා දාන්න ඕනේ හරිද elif විදිහට ලියන්න elif මේකත් elif මේ එකක්වත් නෙමෙයි නම් එහෙනම් user input කරලා තියෙන wrong operation එක. ඉතින් අපි else කියලා දාලා අපිට print එකක් දාන්න පුළුවන්. You entered a wrong operation. හරි. මෙහෙම දාලා ඉවරලා අනතර පොඩි ප්‍රශ්නයක් එනවා අපි බලමු මොකද්ද කියලා. දැන් මේ ටික ඔක්කොම කරලා ඉවර වුණාට පස්සේ මේ ඔපරේෂන් එක හරියන රිසල්ට් එකක් එනවනේ. ඒ රිසල්ට් එක අපිට print කරන්න ඕනේ. ඒකට print අපිට print කරන්න පුළුවන් result is කියලා දාලා කමාවක් දාලා result කියන variable එක print කරන්න පුළුවන්. හරිද? දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් වෙනවා. හරිද? බලන්න මොකද්ද ප්‍රශ්නේ කියලා. දැන් මේක රන් කරොත් දැන්
ෆස්ට් නම්බර් එක 12 සෙකන්ඩ් නම්බර් එක 34 ඔපරේෂන් එක දාන දැම්මහම හරි රිසල්ට් is 1046 හරිද 46ක් කියලා එනවා එතකොට දැන් ප්‍රශ්නේ මේකයි අපි මේක ආපහු රන් කරලා බලමු 34යි 67යි මම දානවා තරු ලකුණු දෙකක් එහෙම එකක් මෙතන ඔපරේෂන් වල අපි ඩිෆයින් කරලා නැහැ එතකොට තරු ලකුණු දෙකක් දැම්මම මොකක්ද දෙන්නේ කියලා බලන්න you entered a wrong operation කියලා තියෙනවා ඊට පස්සේ මෙන්න මේ වගේ error එකක් ඇවිල්ලා තියෙනවා name error එකක් the result is not defined කියලා ඒ මොකද අපි මේ result එක මෙතන result කියලා එකක් දැන් මෙතන මේ if වල ඇතුළේනේ result කියලා එකක් තියෙන්නේ හරිද දැන් මේ else එක ඇතුළේ දැන් මේක අපි තරු ලකුණු දෙක දැම්මම පස්සේ මේ එකක්වත් සත්‍ය නෑනේ සත්‍ය නැතුනම පස්සේ else එකට එන්නේ ඒතර result කියලා එකක් මෙතනදී මෙයා හදන්නේ නෑනේ else එක ඇතුළේ ඒතර ඒ කොහෙවත් නැති result එකක් තමයි මෙයාට print කරන්න කියලා කියන්නේ කොහෙවත් නැති ඒක දකින්නේ නැහැ මේ ස්ක්‍රිප්ට් මේ ඉන්ටර්ප්‍රීටර් එක දකින්නේ නැහැ මොකද මේ එයා නැත්නම් result එක මෙතන උඩින් define කරන්න ඕනේ ඊටත් වඩා අපිට result එකක් නැහැනේ ඇත්තටම wrong operation එකක් දුන්නට පස්සේ එතකොට අපිට කරන්න තියෙන්නේ program එක exit කරන්න මෙතනින් හරියට exit කරන්න කියන්නේ exit එහෙම දාලා program එක මෙතනින් exit කරන්න පුළුවන් හරිද ඊට පස්සේ මේක run කරොත් පැහැදිලිවම දැන් 35යි sorry ආපහු රන් කරමු 35යි 56යි මම දාන R කියලා R කියලා එකක් නැහැ නේ කොහෙවත් හරිද ඔපරේෂන් එකක් අපි ඩිෆයින් කරලා නැහැ එතකොට you entered the wrong operation කියලා ඇවිල්ලා program එක exit වුණා ඉතින් සරලයි එන්න මේ exit කියන function එක built in function එක ඔයාලා ඉගෙන ගත්තා එතකොට මේක තමයි මෙතන මේ ප්‍රෝග්‍රෑම් එකේ ඔයාලා අද ඉගෙන ගත්තා නම් අලුත් දෙයක් විදිහට ඉගෙන ගන්න නැත්තේ මේකයි ඊට පස්සේ තව මොනවද අලුත් දෙයක් කියලා මෙතන තව අලුතෙන් දෙයක් ඇත්තටම අලුත් ඉගෙන ගන්න නැතුව ඇති ඒ වුණාට මෙතන මේ හරි ට්‍රිකි හැබැයි මේ ප්‍රෝග්‍රෑම් එක ඉතින් දැන් තව ප්‍රශ්නයක් තියෙනවා දැන් මෙතන දැන් නම්බරයක් නැතුව වෙන අංකයක් මේ ඉලක්ක මේ ඉංග්‍රීසි අකුරක් දුන්නොත් එහෙම could not convert string to float කියලා ප්‍රෝග්‍රෑම් එක ක්‍රෑෂ් වෙනවා ඉතින් මේ වගේ එක්සෙප්ෂන් එකක් ආවහම මේ වගේ error එකක් ආවහම ඒක හැන්ඩල් කරගන්න විදිය අපි දැනගන්න ඕනේ ඒවා අපි ඉස්සරහට කතා කරමු දැන් මේ වගේ එකක් ආවහම ඒක හැන්ඩල් කරලා අපිට පුළුවන් තව මේ ප්‍රෝග්‍රෑම් එක තව වැඩි දියුණු කරන්න ප්‍රෝග්‍රෑම් එක ක්‍රෑෂ් නොවෙන්න වැඩ හදාගන්න වග බලාගන්න ඉතින් ඒ ගැන අපි කතා කරනවා ඉස්සරහට ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක තාමත් ශක්තිමත් නැහැ දුර්වලයි ඉතින් ඔය දේවල් ටික තමයි තියෙන්නේ තාම ඔයගොල්ලන්ට කියලා දුන්න නැති ටිකක් කියලා දෙන්න දැන් මෙතන මේ print එක හරිද මෙතන print function එක ඕනේ නැහැ මෙතන මේ ටික ඔක්කොම ගෙනහිල්ලා මෙතන input එකේ prompt එකට දාන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ හරිද ප්‍රශ්නයක් නැහැ කියන්නේ මෙහෙම දාලා මේ ටික ගන්නවා තර ක්ලියර් නේද හරිද මේ වගේ මොහොම දැම්මට පස්සේ හරි මේක රන් කරත් වැඩේ හරි enter first number 45යි second number 67යි මම ගන්නවා දැන් අර prompt එක හරියට ඇවිල්ලා තියෙනවා හරිද ඊට පස්සේ ඔයාලට පේනවා ඇති cursor එක තියෙන යටින් නේද ඒකත් අපිට හදන්න පුළුවන් දැන් මෙතන වෙදීම දැම්මත් උත්තරේ මෙච්චරයි කියලා ඇවිල්ලා තියෙනවා prompt එක cursor එක මෙතනට ආවේ මෙතනින් අපි ඕක කෙලවර කරපු හින්දා ඉතින් ඕකට මෙන්න මේ triple coordination එක මෙතනින් දැම්මා නම්
ඔය ටික හරි. ඔක හරි. දැන් රන් කරොත් ආවෝ ෆස්ට් නම්බර් එක 45යි දෙවෙනි නම්බර් එක 67යි. මේ තියෙන කර්සර් එක ආව මෙතනට. හරි. ඊට පස්සේ අඩු කිරීම දාමු. ඍණ 22යි උත්තරේ. හරි ඍණ 22යි උත්තරේ. ඍණ 22ක් එනවා. හරි. එතකොට දැන් ප්‍රෝග්‍රෑම් එක ක්‍රෑෂ් වෙන්නේ මෙතනදී තමයි. අපි මෙතන ඔපරේෂන් එකෙන් එන ක්‍රෑෂ් එක හැන්ඩල් කරලා තියෙන්නේ මෙතන. එක්සිට් කරලා ප්‍රෝග්‍රෑම්. හැබැයි මෙතන මෙන්න මේ ටික අපිට තාම හැන්ඩල් කරගන්න බැරි වුණා. ඒක හැන්ඩල් කරගන්න විදිය අපිට තව ඉස්සරහට ගියාට පස්සේ අපිට ඉගෙන ගන්න පුළුවන් කොහොමද මේ වගේ එරර්ස් ආවම හැන්ඩල් කරගන්න කියලා. ඉතින් ඔක තමයි අද එක්සර්සයිස් 2 එක. අපි ඉගෙන ගත්ත දේවල් වලින් මොන හරි එක්සර්සයිස් එකක් කරේ නැත්නම් ඒක වැඩක් නෑ බෝරින්. ඉතින් අපි ඉගෙන ගන්න දේවල් මොකටද කියලා බලන්න බෑ නේද? එතකොට මේ වගේ එක්සර්සයිස් කීපයක් අපි කරමු. ඉතින් අද කැල්කියුලේටර් ප්‍රෝග්‍රෑම් එකකට ප්‍රෝග්‍රෑම් එකට ගැන ඔයාලගේ තියෙන අදහස් මොනවද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. නොතේරෙන දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අදහස් ආයෝජනා තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ෂෙයා කරන්න. channel එකට subscribe කරගුත් දාගෙනම යන්න. එහෙනම් මොන්ටම සුබ දවසක්. ආයුබෝවන්.